මේ වීඩියෝෙන් අපි බලමු අපේ Word document එක කොහොමද අපි page numbering කරගන්නේ කියලා. මුලින් බලමු සරල අවස්ථාවක ඉඳන් සංකීර්ණ අවස්ථාවක් වෙනකන් කොහොමද මේ page numbering කරගන්නේ කියලා. මුලින්ම මම ගන්න කියලා දෙන්න හදන්නේ අපේ report එක, අපේ thesis එක අපි කොහොමද අපේ cover page එක අත්හැරලා ඉතුරු pages ටික page numbering කරගන්නේ කියලා. මම ගන්න මගේ report එකක් share කරන්න. මේකේ මට මගේ මේ cover page එක page number එකක් දෙන්නේ නැතුව ඉතුරු pages ටික page number කරගන්න ඕන. ඉතින් ඔයගන්ට ගන්න තියෙන්නේ ඔයගලගේ page numbering අවශ්‍ය වෙන page එකට කලින් page එකේ යටට ගිහිලා cursor එක තියාගන්න. තියාගෙන ඔයගලගේ මේ ribbon එකේ layout කියලා option එකක් තියෙනවා. එතනට ගිහිල්ලා මේ page breaks වලට ගිහින් next page දෙන්න. දුන්නාම ඔයගලගේ මේ declaration එක එහෙම පහළට යයි. ඒ කියන්නේ තියෙන අදාළ ඒවා පොඩ්ඩක් position වෙනස් ඒවට බය වෙන්න එපා. backspace use කරලා ඔයගන්ට ඒවා හදාගන්න පුළුවන්. ඉතින් මේ අදාළ තැනට ගිහිල්ලා අපි ඊගාවට ගන්න තියෙන්නේ මේ insert කියන option එකට ගිහින් page numbering වලට ගිහිල්ලා මෙතනින් location එක දෙනවා. මම bottom of the page center දෙනවා. දුන්නාන් පස්සේ ඔයගන්න පේනවා මේ page numbering වෙලා තියෙනවා. හැබැයි මම කිව්වා මට මගේ cover page එකට page number එක දෙන්න ඕනේ නැහැ කියලා. ඉතින් අපි කරන්න තියෙන්නේ දැන් මේක numbering වෙලා තියෙනවා. ඒක select කරා. මේ header and footer එක තියෙනවා. මේ option එකක් different first page කියලා. ඒ option එක tick කරනවා. ටික කරාම ගන්න පේනවා අපේ first page එකෙන් යනවා page number එක. හැබැයි declaration වල ඉඳන් page numbering තියෙනවා. හැබැයි මොකක්ද පේනවා මගේ මේ declaration එක තියෙන්නේ page number 2. මට ඕන declaration page එකට page number 1 දීලා rest of document එක numbering page numbering වෙන්න. ඉතින් මට මේක number 2 එක number 1 කරගන්න ඕන. ඉතින් මම කරන්න හදන්නේ මේක select කරා page numbering වලට ගියා. මෙතන තියෙනවා format page numbers කියලා option එකක්. ඒකට යන්න. ගිහිල්ලා බලන්න පේනවා මෙතන start at කියලා තියෙනවා. මේ start at number 1 දෙන්න. start at එක ටික් කරා number 1 දුන්නා. okay කරා. ඔයගන්ට පේනවා මගේ මම headers and footers close කරගන්නවා. මගේ මේ first page එක cover page එක number වෙලා නැහැ. හැබැයි මේ declaration ඉඳන් page numbering වෙලා තියෙනවා. declaration වල number 1, acknowledgement number 2, abstract number 3 මේ විදිහට page numbering වෙලා තියෙනවා. අපි දැන් බලමු ඔයගොල්ලන්ගේ report එකේ කොහොමද ඔයගොල්ලෝ Roman numbers, normal numbers mix එකකින් page numbering දෙන්නේ කියලා. ඔයගොල්ලෝ හැමෝම දන්නවා අපේ thesis වල report එක අපි භාවිතා කරනවා අපේ report වල මුල් ටික. ඒ කියන්නේ table of content, list of tables, figures, abstract වලට Roman numbers එතනින් හරිය normal numbers දීලා page numbering කරන විදිය. අපි බලමු එහෙම එකක් කරලා මේ කලින් වගේම මගේ document එක මට ඕන මෙතන මගේ first page එකට page number දෙන්න නැතුව ඉන්න cover page එක page number එකක් දෙන්න නැතුව declaration page එකේ ඉඳන් list of tables වෙනකන් Roman numbers මේ විදිහට මේ කියන්නේ තියෙන list of tables මෙතනට වෙනකන් Roman numbers මෙතන introduction part එකේ ඉඳන් ඊටු ටික normal numbers දීලා page numbering කරගන්න. ඒකට මම මේක කොටස් තුනකට section තුනකට කඩා ගන්න වෙනවා. ඉතින් මගේ cover page එක section එකකුත් declaration ඉඳන් introduction දක්වා එක section එකකුත් එතනින් හරිය introduction වල සිට ඊටු ටික තව section එකක් විදිහට මම section කඩා ගන්නවා. මෙහෙම අදාළ තැනට ගියා ගිහින් cursor එක තියාගෙන ribbon එකේ layout කියන option එකට ගියා page breaks වලට ගියා next page දුන්නා. කලින් වගේම ඊපස්සේ මේ declaration වල ඉඳන් declaration එකෙන් පස්සේ list of tables එනකම් මට ඕන list of tables වලින් පස්සේ තමයි ඊළඟ section එක යන්නේ. ඉතින් මම මෙතන ගියා cursor එක තියාගෙන breaks වලට ගියා next page දුන්නා. දැන් අපි උඩ ඉඳන් page numbering කරගෙන එමු. දැන් මේක section 3ක් තමයි අතරම තියෙන්නේ. page cover page එක එකක්, declaration ඉඳන් list of tables වෙනකන් තව එකක්, introduction ඉඳන් තව section එකක්. ඔය page number කරගෙන එමුක බලන්න මොකද වෙන්නේ කියලා. ඉතින් මෙතන insert කියන option එකට යන්න. insert වලට තමයි යන්න ඕන. ඊට පස්සේ page numbers option එකට ගියා. අපි මෙතනින් location එකක් දුන්නා. page numbering වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ normal numbers වලින් තමයි page numbers වෙලා තියෙන්නේ. හැබැයි මට ඕනේ මේ මුල් ටික Roman numbers. ඉතින් select කරන්න page number කියන option එකට යන්න. මේ format page numbers කියන option එකට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් මෙතන number format එක දෙන්න. දැන් මෙතන තියෙන normal numbers මම මෙතන Roman numbers දෙනවා. okay. බලමු අපි මගේ පළවෙනි page එකේ Roman number 1 තියෙනවා. දෙවෙනි page එකේ තියෙන normal numbers.
මෙතන මේ section කැඩලා තියෙන හින්දා ඒක එකපාර වැටිලා නැහැ. දැන් මේ section 2 section 1 ඒ දෙක අතර link එකක් නැති හින්දා. ඉතින් මම මේ different first page දීලා බලනවා first page එක නැති කරගන්න. first page එකෙන් ඔන්න first page එකේ number වෙලා නැහැ. දැන් අපි යමු මෙතනට. ගිහිල්ලා අපි link with previous එක කලින් අපේ section එකත් එක්ක තියෙන link එක මෙතනින් නැති කරගන්න ඕනේ. නැති කරගෙන දැන් මේක select කරා page numbers වලට ගියා format page numbers දීලා මෙතන select කරා Roman numbers option එක state at number 1 වල ඉඳන් තමයි ඕන මට number 1 දුන්නා නේ. ඔයගොල්ලන් පේනවා number 1 ඇවිල්ලා. first page එකේ page number නැහැ. declaration වලට Roman number 1 තියෙනවා acknowledgement number 2 අපි බලමු list of table වෙනකන් ඇවිල්ලා තියෙනවා නේද කියලා. ඔයගලන්ට පේනවා මගේ list of tables මෙතන Roman number ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මගේ මේ introduction එක මේ section 2 ඉඳන් දැන් section 3 එක introduction part එකේ ඉඳන් මට ඕන normal numbers. මේ අපේ කලින් අර වැටිච්ච numbers ටික තමයි මේ තියෙන්නේ. ඉතින් අපි දැන් මුලින්ම දානකොටම initially numbers ටික වැටලා තියෙනවා. ඉතින් මෙතන දැන් තියෙන්නේ number 7 normal වලින් වැටිලා. ඉතින් මේ කලින් විදිහටම අපි කලින් previous එකත් එක්ක තියෙන link එක නැති කරන හින්දා දැන් link to previous කියන එක කරලා අපි link එක නැති කරනවා. කලින් section එකත් එක්ක තියෙන link එක නැති කරනවා. දැන් මේක select කරලා page numbers වලට ගිහිල්ලා format page numbers option එකට ගිහින් මෙතන දැන් මට ඕන normal numbers type එකම තමයි. ඒක තමයි තියෙන්නේ. ඒ normal page numbers වලට ගියා start at introduction එක මම දැන් number 1 වලින් නම් පටන් ගන්න ඕන. මම ඉතින් දීලා okay කරනවා. පේනවා number 1 වුණා. introduction එක number 1. number 2. මොම දිගටම page numbering වෙලා තියෙනවා. අපි දැන් මුලින් ඉඳන් බලමු header and footer close කරලා මොකද වෙලා තියෙන්නේ කියලා. බලන්න පේනවා මේ මගේ cover page එකට page number එකක් නැහැ. declaration page එකට Roman number 1 ඒ විදිහට මෙහෙම Roman numbers වැටලා තියෙනවා. මගේ list of tables එනකන් මෙතන list of tables එනකන් Roman numbers උත් introduction part එකේ ඉඳන් normal numbers උත් අපේ සාමාන්‍ය ඉලක්කමුත් වැටලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි Roman numbers normal numbers mix එක අපි page numbering කරගන්නේ. See, it's easy.